මට ෂුවර් නෑ මල් ටික තියෙන්නේ. වැඩේ කියන්නේ ඕක සර්ප්‍රයිස් වෙන්නේ වනමාන මල් වෙනම අරන් යන්න ඕන. නෑ මල් වෙනමයි නතු වෙනමයි නෙමෙයි. ආ මල් ටික අරන් යන්න. ආ බොකේ. මල් ගම මල් කාට දෙන්න? කාට දෙන්න? කපල් එකට කපල් එකට. ආ කපල් එකට. ගිහිල්ලා සින්දු කියාගෙන කල්පනා කරන්න කොහොමද? මෙහෙම දේකුත් තියෙනවා. ඔබට හොඳ ගැලපෙන සින්දුවක්. සඳහන නාරය ඇවිත් ගන්නවා. නෑ නෑ. පෙර දින නෑ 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 ඒක නෙමෙයි ඒක නෙමෙයි. මතකය සිතිවිලි පිබිදේ අපේ ලොව සිහි කරලා. වෙඩින් සින්දු. අනේ මොනවා කරන්නද අපි දැන් විවාහ වෙලා කියලා කෙලින්ම දෙනවා. හරි. දුන්න දුන්නම තමයි. මේ අපි යනවා යන්න. හයයි කාලයි. මේ විකාර කරන්න එපා ගිහලා බැලන්ස් එකක් බලන්නත් ඕනේ ඔක්කොම කරගන්න ඕනේ. කොල්ල එන්නත් බඩු වගේ ලස්සනට..